හායි කොහොමද ඔයාලට? කොරියාවට ෂිප් බිල්ඩින් වීසා නැත්නම් නැව්තැනීම් කර්මාන්තය. එන්න අපිව බලාගෙන ඉන්න යාළුවන්ට තමයි මේ වීඩියෝ එක. ඔයාලා දැකලා තියෙනවද වරායක් ඉස්සරහා නැව් හදනවා? අපි කොරියාවේ ප්‍රධාන වරායක් ඉස්සරහා නැව් ගරාජ් එකක් දාලා තියෙනවා. කොරියාවේ ෂිප් බිල්ඩින් එහෙම නැත්නම් නැව් තැනීම් වැඩ තමයි මේ තියෙන්නේ. නැව කොච්චර පැද්දුනත් අපි වෙල්ඩින් එක කෙලින් ගහන්න ඕන. හිතන තරම් ලේසි නෑ. හැබැයි විනෝදයි. ෂිප් බිල්ඩින් කියන්නේ හොඳ වීසා එකක්. හොඳ පඩියකට යන්න පුළුවන්. වැඩ හරියට අල්ලගත්තොත් හොඳ පඩියකට යන්න පුළුවන්. වැඩ හරියට නොකර පඩි දෙන්න කොරියෝ ගංජා ගහලා නැහැ. අපි ප්‍රාර්ථනා කරනවා වෙබ් එකේ ඉන්න හැමෝටම ඉක්මනටම ඇග්‍රිමන්ට් එකක් එන්න කියලා.